Netflix එකෙන් නොමිලේ ෆිල්ම් බලන්න දන්නවද? අද කතා කරන්නේ ගැන. ගොඩක් දෙනෙක් මේ වෙනකොටත් හිතන ඇති මේක ගොඩක් ෆේක් වීඩියෝ එකක්. එහෙම නැත්නම් මේක තනිකරම බොරුවක්. මේ views ගන්න හදන වීඩියෝ එකක් කියලා. ඉතින් ඒක ඇත්ත නෙමෙයි. අද මම කියලා දෙන්නම් කොහොමද Netflix පාවිච්චි කරලා නොමිලේම ෆිල්ම් බලන්න කියලා. එහෙනම් වැඩි කතා කරගෙන නැතුව යමු ඉක්මනට වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේක කරන්න කියලා. ඉතින් ඊට කලින් මම පොඩ්ඩක් මතක් කරන්නම් ඔයා Netflix ගැන දන්නේ නැත්නම් Netflix කියන්නේ ෆිල්ම් බලන්න පුළුවන් වෙබ්සයිට් එකක්. මේකේ ෆිල්ම් ඔෆ්ලයින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හැබැයි මේ හැම දෙයකම ඔයා පැකේජ් එකක් මිලදී ගන්න ඕනේ. එහෙම නැත්නම් ඊට අමතරව ඔයා account එකකුත් හදා ගන්න ඕනේ. ඉතින් මේ දෙක කරන්නේ නැතුව ඔයාලට ෆිල්ම් ඩවුන්ලෝඩ් කරන්න ෆිල්ම් බලන්න බෑ. අද මම කියලා දෙන්න යන්නේ මේ දෙකම නැතුව, ඒ කියන්නේ account එකක් හදන්නේ නැතුව, සල්ලි වියදම් කරලා පැකේජ් එකක් ගන්නෙත් නැතුව කොහොමද Netflix එකේ ෆිල්ම් බලන්න කියලා. එහෙනම් යමු වීඩියෝ එකට. Netflix කියන අන්තර්ජාතික ජනප්‍රිය මෙන්න මේ වෙබ්සයිට් එකට ගියාම අපිට ප්‍රධාන පිටුවේ මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලා ටයිප් කරන්න ඕන. මම ටයිප් කරන විදිහටම මෙන්න මේ විදිහට URL එක පොඩ්ඩක් LK කියන තැන ඩිලීට් කරලා මේ විදිහට watch කියලා ටයිප් කරගන්න. ඊට පස්සේ පොඩි ඉරි කැලක් තියෙනවා කීබෝඩ් එකේ, ඒක ටයිප් කරලා free කියලා ටයිප් කරන්න. මම මේ link එක දාන්නම් අනිවාර්යයෙන්ම description එකේ හරි comment section එකේ හරි. එතකොට අර ගොඩක් ලේසියෙන් මේක ක්ලික් කරලා යන්න පුළුවන්. හරි. දැන් මේ විදිහට අපි රීෆ්‍රෙෂ් කරපු ගමන් අපි අලුත්ම වෙබ් වීඩියෝ එකට තමයි යන්නේ. ඉතින් මෙතන තියෙනවා watch some our favorite shows for free කියලා වෙබ් පේජ් එකක්. ඉතින් මේ පේජ් එකේ තියෙන මේ ෆිල්ම් ටික ඔක්කොම ඔයාලට නොමිලේ බලන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේකන තමයි මම ඉස්සෙල්ලා ඉඳන් කියාගෙන ආවේ. ඉතින් මේ ෆිල්ම් ඔක්කොම ඔයාලට නොමිලේම තමයි බලන්න පුළුවන් ඉන්නේ. හැබැයි ඔයාලා data ගැන හිතනවා නම් data මේකට වැය වෙනවා. data free නෑ. ෆිල්ම් එක විතරයි ෆ්‍රී වෙන්නේ. ඉතින් අපි එකක් ප්ලේ කරලත් බලමු මේ ෆිල්ම් වලින් කොහොමද මේක හොඳට ප්ලේ වෙනවද කියලා. ඉතින් ඔයාගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක මත තමයි මේක ප්ලේ වෙන එක ක්වොලිටි එක රඳා පවතින්නේ. ඉතින් ඔයාලට හයි ක්වොලිටි දාලා ප්ලේ කරගන්නත් පුළුවන්, ලෝ ක්වොලිටි දාලා ප්ලේ කරන්නත් පුළුවන්. ඉතින් මම මේ විදිහට තෝරාගත්ත ෆිල්ම් එකක් ප්ලේ කරලා පෙන්නන්නම් වලට මෙන්න මේ විදිහට ගොඩක් හොඳට හයි ක්වොලිටි එකට අපිට මේ ෆිල්ම් බලන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මෙතනින් සබ්ටයිටල් එහෙමත් ඕනනම් ඔයාලට දාගන්න පුළුවන්, ක්වොලිටි එක වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මේ තවත් ෆිල්ම් එකක්. ඉතින් මේකත් ප්ලේ කරලා බැලුවම මේ විදිහට මේ ෆිල්ම් එකත් ප්ලේ වෙනවා, අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ගොඩක් හොඳට ඔයාලට නොමිලෙම මෙන්න මේ විදිහට මේ ෆිල්ම් සෙට් එකම බලන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම ලයික් කරන්න, channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා එකතු වෙන අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙමු.